ආයිබෝන් දරුවනේ 2026 රසායන විද්‍යාව ඉගෙන ගන්න ඉන්න දුවදරුවන් වෙනුවෙන් ඉදිරිපත් කරන විශේෂාංගයක් තමයි අද පාඩම කියන විශේෂාංගය. මේ අද පාඩම කියන විශේෂාංගයෙන් අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා මධ්‍යසාරයක් කියන සංයෝග සම්බන්ධයෙන්. ඒතකොට රසායන විද්‍යාව අපි ඉගෙන ගන්න මධ්‍යසාර කියලා කියන්නේ මොනවද කියලා අපි ඉගෙන ගන්නකොට මේ නම ඇහෙනකොට රසායනික ව්‍යුහය පිළිබඳව අදහසක් ඔයාලට අපේ හිතේ මැවෙන්න ඕනේ. උදාහරණයක් මෙහෙම හිතමුකෝ. දැන් අපේ රටේ ජනාධිපතිතුමා කවුද කියලා ඇහුවොත් ඔයාලගේ හිතේ මැවෙනවා. අපේ රටේ ජනාධිපතිතුමා තමයි අනුර කුමාර දිසානායක මැතිතුමා. ඒතර නම අහනකොට එතුමාගේ රූපය ගැන අදහසක් ඔයාලගේ ඔළුවට එනවා. එතකොට ඔයාගේ එතුමාගේ රූපය දැකුණා ඔයාලා අඳුර ගන්නවා මේ ඉන්නේ අනුර කුමාර දිසානායක මැතිතුමා කියලා. අන්න ඒ වගේ මධ්‍යසාරයක් කියපුවාම කොයි වගේ ව්‍යුහයක්ද තියෙන්නේ කියලා අපි අඳුර ගන්න ඕනේ. මධ්‍යසාරයක් කියලා කියන්නේ OH කියන ක්‍රියාකාරී කාණ්ඩය sp3 මූලකරණයක් තියෙන කාබන් පරමාණුවකට බැඳුනම තමයි මධ්‍යසාරයක් නිර්මාණය වෙන්නේ. එතකොට මධ්‍යසාරයක පොදු ව්‍යුහය, ඒ කියන්නේ රූපය අපිට මෙන්න මේ විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්. ROH කියලා. එතන මම මේ OH කියන බන්ධනයක් තියෙන විදිහට ද්‍රව්‍ය මේ මිහිඳුවල මෙන්න මේ විදිහට අපි අඳිනවා. එතකොට මේ බන්ධනයේ ද්‍රව්‍යතාවයේ H ධන ඩෙල්ටා ඔක්සිජන් ඍණ ඩෙල්ටා කියලා අපිට ලකුණු කරන්න පුළුවන්. එතන මෙන්න මේ වගේ පොදු ව්‍යුහයක් අපේ මධ්‍යසාරයකට ඉදිරිපත් කරන්න පුළුවන්. ඒතර මධ්‍යසාරයක් කියලා කියන්නේ OH කියන ක්‍රියාකාරී කාණ්ඩයේ sp3 මූලකරණයක් තියෙන කාබන් පරමාණුවකට බැඳුනම ලැබෙන දෙයක්. ඒතර අපි මධ්‍යසාර ගත්තාම මධ්‍යසාර ප්‍රධාන වර්ග කීපයක් තියෙනවා. ඒ තමයි මේ OH කියන ක්‍රියාකාරී කාණ්ඩය බැඳලා තියෙන කාබන් පරමාණුවකට බැඳලා තියෙන්නේ ඇල්කිල් කාණ්ඩ එකයි නම්. ඇල්කිල් කාණ්ඩ එකයි නම්. ඒ කියන්නේ R කාණ්ඩ එකයි නම් අපි ඒ වගේ මධ්‍යසාර අපි හඳුන්වනවා ප්‍රාථමික මධ්‍යසාර කියලා. ඒකට කියන්නේ මොනවද කියලාද? ප්‍රාථමික මධ්‍යසාර කියලා අපි හඳුන්වනවා. එතකොට මේ කාබන්ගේ දැන් මේ sp3 මූලකරණය තියෙන්නේ. එතකොට සිග්මා බන්ධන හතරක් තියෙන්න ඕනේ. එහෙනම් ඉතුරු දෙක මොනවද? එහෙනම් ඉතුරු දෙක බැරිලා තියෙන්නේ හයිඩ්‍රජන් පරමාණු දෙකක්. හරි? එතකොට අපි බලනවා මේ sp3 මූලකරණයක් තියෙන මේ කාබන් පරමාණුවට OH බැඳිලා තියෙන sp3 මූලකරණයක් තියෙන කාබන් පරමාණුවට R කාණ්ඩ දෙකක් බැඳිලා නම් ඇල්කිල් කාණ්ඩ දෙකක් බැඳිලා නම් ඒ වගේ මධ්‍යසාරයක් අපි හඳුන්වනවා ද්විතීයික මධ්‍යසාරයක් කියලා. ද්විතීයික මධ්‍යසාරය. ඒතර ඉතුරු බන්ධනේ මේ පරමාණුව තමයි හයිඩ්‍රජන් පරමාණුව. එහෙනම් ওই විදිහට OH බැඳිලා තියෙන කාබන් පරමාණුවට R කාණ්ඩ තුනක් බැඳිලා තියෙනවා නම් ඒ වගේ මධ්‍යසාරයක් අපි හඳුන්වනවා තෘතීයික මධ්‍යසාරයක් කියලා. ඒතර ওই විදිහට අපිට පොදා මධ්‍යසාර වර්ග තුනක් අපිට ඉගෙන ගන්න පුළුවන්. ප්‍රාථමික මධ්‍යසාර, ද්විතීයික මධ්‍යසාර සහ තෘතීයික මධ්‍යසාර කියලා. ඒ තමයි මධ්‍යසාර වර්ග. ඉතින් මේ මධ්‍යසාරවල ඉගෙන ගන්නකොට අපිට ඉගෙන ගන්න තියෙන තව වැදගත් කාරණයක් තමයි මෙයාලගේ තියෙන මේ භෞතික ලක්ෂණ. හරිද? මේ භෞතික ලක්ෂණයට එකක් ඉගෙන ගන්න තියෙනවා අපි මෙයාලගේ තාපාංගය කියන එක. මොකක්ද ඉගෙන ගන්න තියෙන්නේ? තාපාංගය කියන එක. ඒතර තාපාංගය කියන්නේ මොකක්ද කියලා ඔයාලා දන්නවා. හරි? තාපාංගය කියන්නේ මොකක්ද කියලා දන්නවා. ඊට මේ තාපාංගයට බලපාන ප්‍රධාන කාරණා දෙකක් තියෙනවා. තාපාංගයට බලපාන ප්‍රධාන කාරණා දෙකක් තියෙනවා. ඒක එකක් තමයි මේ අණුවේ තියෙන ස්කන්ධය. ඒ කියන්නේ අණුවේ බර ප්‍රමාණය. කියන්නේ කියන සාපේක්ෂණක ස්කන්ධය. මේක බලපාන එක කාරණයක් තමයි සාපේක්ෂණක ස්කන්ධය. අනිත් එක තමයි මේ අණු අතර තියෙන ආකර්ෂණ බලය. මේ අණු අතර තියෙන ආකර්ෂණ බලය. ඒකට කියනවා අන්තර් අණුක ආකර්ෂණ බලය. ඒතර මේ මධ්‍යසාර අණු ගත්තාම මධ්‍යසාර අණු අතර ක්‍රියාත්මක වෙන්නේ මොනවද? හයිඩ්‍රජන් බන්ධන. මධ්‍යසාර අණු අතර ක්‍රියාත්මක වෙන්නේ මොනවද? හයිඩ්‍රජන් බන්ධන කියන ආකර්ෂණ බලය. දැන් මේ හැම මධ්‍යසාරකම ක්‍රියාත්මක කරන ආකර්ෂණ බලය. එහෙනම් මේ සාපේක්ෂණක ස්කන්ධය කියන එක කාබන් ප්‍රමාණය වැඩි වෙන්න මොකද වෙන්නේ? ප්‍රමාණය වැඩි වෙනවා. එහෙනම් තාපාංගයත් මොකද වෙන්නේ? සාපේක්ෂණක ස්කන්ධය වැඩි වෙන හින්දා වැඩි වෙනවා. එhmenan මේ මධ්‍යසාරවල කාබන් ප්‍රමාණය වැඩි වෙන්න තාපාංගය කියන කාරණය වැඩි වෙනවා. ඒ තාපාංගය කියන කාරණේදී මෙන්න මේ කාරණේ විශේෂයෙන් මතක තියාගන්න ඕන ඔයාලා. කියන්නේ එකම අණුක සූත්‍රයේ තියෙන සංයෝගයක අපි හිතමුකෝ මේ ශාකාදාම තියෙනවා කියලා. මේ R කාණ්ඩවල ශාකාදාම තියෙනවා. අණුක සූත්‍රේ කාබන් ගන්න සමානයි. ඒ ශාකාදාම වලට බෙදිලා තියෙනවා. හරි? ශාකාදාම නැති සංයෝගයකුයි ශාකාදාම තියෙන සංයෝගයකුයි ගත්තාම ශාකාදාම නැති සංයෝගයේ තාපාංගය වැඩි. එයි ඒ අණු හොදට අහුරන්න පුළුවන්. එක ළඟ හොදට සම්බන්ධ වෙලා තියෙනවා. අන්න ඒක නිසා එයාගේ තාපාංගය කියන එක ශාකාදාම තියෙන කෙනෙකුට වඩා වැඩි.
ශාකාදාම තියෙන කෙනෙකුගේ තාපාංකය ශාකාදාම නැති කෙනෙකුගේ තාපාංකයට වඩා අඩු වෙලා තියෙනවා. ඒ අඩු වෙලා තියෙන්නේ ඇයි? අවුරන්න පුළුවන් ඒක ප්‍රමාණයක එක පරිමාවක් ඇතුලේ තියෙන අණු ප්‍රමාණය මොනවා වෙන නිසාද? අඩු වෙන නිසා. නේද? අවුරන්න පුළුවන් ප්‍රමාණය අඩු වෙන නිසා. හොඳයි. ඊළඟ කාරණේ. ඊළඟ අපි බලන්න ඕනේ ඊළඟ අපි ඉගෙන ගන්න පුළුවන් තවත් භෞතික ලක්ෂණයක් තමයි ද්‍රාව්‍යතාවය කියන එක. ඒ වෙන හැකියාව. දැන් මධ්‍යසාර කියනෙවුවා ජලයත් එක්ක හොඳට ආන්තර අණුකාකර්ෂණ බල ඇති කරගන්න පුළුවන්. හයිඩ්‍රජන් බන්ධන ඇති කරගන්න. එහෙනම් මේ හයිඩ්‍රජන් බන්ධන ඇති කරගන්න හින්දා දැන් මධ්‍යසාර නතර තියෙන්නේ හයිඩ්‍රජන් බන්ධන. ජලයත් එක්ක මුහුණාම ඇති කරගන්නේ හයිඩ්‍රජන් බන්ධන. එhmenan මේ හයිඩ්‍රජන් බන්ධන ඇති කරගැනීමේ හැකියාවෙන්ද මේ හොඳට වතුර දියනවා. හැබැයි එන්න මේ ආර කාණ්ඩේ ප්‍රමාණය වැඩි වෙන්න වතුරේ දිය වෙන්න පුළුවන් හැකියාව මොකද වෙන්නේ? අඩු වෙලා යනවා. ඒ OH මේ ද්‍රවීය ප්‍රමාණයට වඩා නිර්ද්‍රවීය ප්‍රමාණය වැඩි වෙනකොට නිර්ද්‍රවීය කොටසේ ප්‍රමාණය වැඩි වෙන්න වතුරේ ද්‍රාව්‍යතාවය කියන එක අඩු වෙලා යනවා. නම් මෙතනොල් හොඳට වතුර දිය වෙනවා. එතනොල් හොඳට වතුර දිය වෙනවා. ඊළඟ ප්‍රොපනෝල් වතුර දිය වෙනවා. ඒ විදිහට දිය වෙවි කාබන් ප්‍රමාණය වැඩි වෙන්න මධ්‍යසාර වතුර දිය වුණාට කාබන් ගාන වැඩි වෙන්න මේ ද්‍රාව්‍යතාවය මොකද වෙන්නේ? අඩු වෙලා යනවා. හරි. ඒකෙදිත් මේ ද්‍රාව්‍යතාව සලකනකොට ශාකාදාම බෙදිච්ච නැති සංයෝගයකුයි ශාකාදාම බෙදිලා තියෙන සංයෝගයකුයි ගත්තාම ද්‍රාව්‍යතාවයේ වෙනසක් තියෙනවා. ශාකාදාම බෙදිලා තියෙන සංයෝගයක් ගත්තාම ඒ ශාකාදාම බෙදිලා තියෙන සංයෝගයේ හයිඩ්‍රජන් බන්ධන හදා ගැනීමේ හැකියාව වැඩි. හරිද? ඒ ශාකාදාම හදාගන්න හැකියාව වැඩි නිසා ශාකාදාම බෙදිලා තියෙන සංයෝගයකට ද්‍රාව්‍යතාවය ශාකාදාම නැති කෙනෙකුට වඩා ද්‍රාව්‍යතාවය වැඩි වෙනවා. පැහැදිලිද? රයිට්. එහෙමනම් ශාකාදාම තියෙන කෙනෙකුගේ ද්‍රාව්‍යතාවය වැඩි, ශාකාදාම නැති කෙනෙකුගේ ද්‍රාව්‍යතාවය අඩුයි. හරි? ඔන්න ඔය විදිහට තමයි ද්‍රාව්‍යතාවය කියන කාරණේ වෙනස් වෙන්නේ. අපි ඊළඟට දැනගන්න ඕන තව කාරණයක් තියෙනවා. ඒ තමයි අපි කතා කරන්නේ මේ මධ්‍යසාරවල ආම්ලිකතාවය ගැන. මධ්‍යසාරවල ආම්ලිකතාවය ගැන. ඒතර මධ්‍යසාරයේ ආම්ලිකතාවය කියන්නේ මොකක්ද?